ඔබ කවදා හරි හිතලා තියෙනවද? හැමදාම උදේට ඇහැරුණාම අදත් තවත් එකම දවසක් කියලා හිතෙන්නේ ඇයි කියලා? ඔබ කැමතියි දිනන්න. හැබැයි ඔබේ මනස හැමදාම ඔබව පරාජය කරනවා. අපේ මොළය හදලා තියෙන්නේ අපිව ආරක්ෂා කරන්න. අලුත් දෙයක්, අමාරු දෙයක් කරන්න හදද්දි මොළය බය කියන සංඥාව දනවනවා. ඒ නිසා තමයි ඔබ හෙට කරන්නම් කියලා වැඩ කල් දාන්නේ. ඒ නිසායි ඔබ පරාජය පිළිගන්නේ. හැබැයි මේ හැමදේම වෙනස් කරන්න ඔබට පුළුවන්. ආයුබෝවන්, ඔබ සාදරයෙන් පිළිගන්නවා JK Trading channel එකට. ඔබ පරාජිත මානසිකත්වයෙන් ජයග්‍රාහී මානසිකත්වයට පත් කරන්න දැන්මම JK Trading channel එක subscribe කරලා තියාගන්න. මේ channel එකෙන් ඔබට ට්‍රේඩින් වලට අමතරව ඔයාලට මේ වගේ වීඩියෝත් නරඹන්න පුළුවන්. ජයග්‍රහණය කියන්නේ ලොකු දෙයක් නෙවෙයි, එක කුඩා තීරණ සමූහයක්. අද ඔබ ගන්නා එක කුඩා තීරණයක් ඔබේ අනාගතය තීරණය කරනවා. කම්මැලිකම එද්දි තව විනාඩි 5ක් කියලා හිතන්න. මට බැහැ කියලා හිතෙද්දි මම මේක කරන්නේ කොහොමද කියලා ප්‍රශ්න කරන්න. ලෝකය දිනපු හැමෝම මුලින්ම තමන්ගේ මනස දිනපු අය. ඔවුන්ට ප්‍රශ්න තිබුණා. ඔවුන්ට බය හිතුණා. හැබැයි ඔවුන් මේ හැම දෙයකටම වඩා තමන්ගේ සිහිනය විශාල කරගත්තා. අදම පටන් ගන්න. ඔබේ මනස විනින් මයින්ඩ් එකක් බවට පත් කරගන්න. ඔබ තුළ ඉන්න ඒ ජයග්‍රාහකයා අවදි කරන්න. ලබන සතියේ ජීවිතය දිනවන තවත් රහසක් අරන් එන්නම්. එහෙනම් ජය වේවා.